සුබ දවසක් ඔයාලා හැමෝටම. ඉතින් කොහමද අද සිකුරාදා නිවාඩු දවස පොඩ්ඩක් එළියට ආවා. ඔයාලට මං සනයියවල මේ වෙලාවේ දැන් වෙලාව 10:00මාරයි විව් එක පෙන්නන්නම්. අද සිකුරාදා හින්දා මේ ගොඩක්ම පාරවල් වල වාහන අඩුයි. මොකද උදේ වරුවේ කට්ටිය යනවා පල්ලි වලට යනවා වඳින්න. ඉතින් දැන් මං ඉන්නේ S number 6 ඉන්නේ. මේ ඇවිල්ලා මේ රූට් එක වකාලත් එක. මේ වකාලත් එක යනවා 40 ගණන් 50 ගණන් වලට එනකන් යනවා. ඉතින් මම දැන් ඉන්නේ S number 6. මේ පැත්ත ඇවිල්ලා S number 4 3 2 1 ඒ වගේ තමයි තියෙන්නේ. මේ පැත්තට තමයි වැඩි වීගෙන යන්නේ. S number 10 ඉස්සරහ සිග්නල් එක ඇවිල්ලා S number 10, ඊට පස්සේ 15 30 ගණන්, ඊට පස්සේ අනිත් පැත්ත ඇවිල්ලා 40 ගණන් 50 ගණන්, මං හිතන්නේ 52 වෙනකන් තියෙනවා මේ සනයි එකේ. මේ ඇවිල්ලා සනයියා ස්ට්‍රීට් නම්බර් 10. මෙන්න මෙතන තියෙනවා නිසාන් එක, නිසාන් සර්විස් ඇන්ඩ් පාර්ට්ස් එක, ජෙනුයින් පාර්ට්ස්. මෙතන තියෙනවා MG service centre එක. මේ ඇවිල්ලා සනයියා ස්ට්‍රීට් නම්බර් 6. මෙන්න මෙතන තමයි ටොයෝටා එක තියෙන්නේ. මෙන්න මේ ඒරියා එක ඇවිල්ලා ටොයෝටා එක. මෙන්න මේ ටොයෝටා එකේ ලංකාවේ ගොඩක් කට්ටිය වැඩ කරනවා.